අදත් ඔයාලව සාදරයෙන් මගේ channel එකට එකතු කරගන්නවා. අද මම හදන්න යන්නේ සැමන් වලින් එහෙම නැත්නම් ටින් මාළු වලින් රසවත් කට්ලට්. ඉතාමත්ම රසවත්. අපි දැන් බලමු කොහොමද මේක හදාගන්නේ කියලා. මුලින්ම ඇතුළත මිශ්‍රණය හදාගන්නේ කොහොමද බලමු. මේ සඳහා තම්බාගත් අලගෙඩි 2ක් හෝ 3ක්. ඒ වගේම තලාගත් ඉඟුරු, තලාගත් සුදු ලුණු, සීනි කපාගත් රම්ප කරපිංච අමු මිරිස් සහ කෑලි මිරිස් තේ හැඳි 1ක් හෝ 2ක්. සැරට කැමති නම් තේ හැඳි 2ක්. ඒ වගේම කුඩා කැබලි වලට කපාගත් ලුණු ගෙඩියකින් භාගයක් පමණ. ඒ වගේම ටින් මාළු එහෙම නැත්නම් සැමන් සහ ලුණු කුඩු අවශ්‍ය පමණට, ගම්මිරිස් කුඩු තේ හැඳි 1ක්. දැන් බලමු කොහොමද හදන්නේ කියලා. මුලින්ම අපි තම්බගත්ත අල ටික මේ විදිහට පොඩි කරගන්න. ඉන් අනතුරුව එයට චුටි කෑලි වලට කපාගත්ත ලුණු ටික, රම්පේ කරපිංචා, කෑලි මිරිස්, ගම්මිරිස් ඒ වගේම සියල්ල එකතු කරන්න. සැමනොත් එකතු කරලා හොඳට මිශ්‍ර කරගන්න. දැන් ඔයාලා භාජනයේ ලිපේ තියලා ඒකට තෙල් සල්පයක් එකතු කරලා තෙල් ටික රත් වෙනකොට ඒකට සුදු ලුණු ඉඟුරු ටික එකතු කරලා ටිකක් රන්වන් පාට වෙනකොට අපි හදාගත්ත මිශ්‍රණය එකතු කරන්න. දැන් මේක ඉසීමට විනාඩි කිහිපයක් තබන්න. වසා තැබුවත් ඒක ඉතා හොඳයි. දැන් මේ තියෙන්නේ මං හදාගත්ත මිශ්‍රණය. දැන් මේක ටිකක් නිවුනට පස්සේ මේ විදිහට Taman කැමති ප්‍රමාණයේ කුලි හදාගන්න. කැමති නම් කුඩාවට, කැමති නම් ඊට වඩා ටිකක් ලොකුවට හදාගන්න. මුළු මිශ්‍රණය මේ විදිහට හදාගන්න. දැන් අපි බලමු බැටර් එක හදාගන්නේ කොහොමද කියලා. බැටර් එකට අපිට අවශ්‍ය වෙනවා පාන් පිටි කෝප්ප භාගයක්, ඒ වගේම ජලය අවශ්‍ය පමණට, බිත්තර 1ක්, ගම්මිරිස් කුඩු සල්පයක් සහ ලුණු කුඩු සල්පයක්. ඒ වගේම අපිට තවරන්න අවශ්‍ය වෙනවා බිස්කට් කුඩු එහෙම නැත්නම් පාන් කුඩු. මුලින්ම පාන් පිටි ටික භාජනයකට එකතු කරලා ඒකට බිත්තරේ දාලා ගම්මිරිස් කුඩු සල්පයක්, ලුණු කුඩු සල්පයක් එකතු කරලා ජලය ටික ටික එකතු කරමින් මිශ්‍රණය සාදා ගන්න. මේක වැඩි දිය කරන්නත් එපා, ඕනට වඩා ඝන කරන්නත් එපා. දැන් ඔයාලා හදාගත්ත කට්ලට් ගුලි ටික මේ පිටි මිශ්‍රණය ඔබලා ඉන්නන්දුරුව බිස්කට් කුඩු වල දවටන්න. මේ විදිහටම ගුලි සියල්ලම සකස් කරගන්න. මේ තියෙන්නේ මම සකස් කරගත්ත ගුලි කට්ලට්. දැන් තෙල් චාචියක් ලිපේ තියලා ඒක රත් වෙනකොට ඔයාලගේ කට්ලට් ගුලි ඒකට දාන්න. ඉන් අනතුරුව කියන්නේ මාරු දෙපැත්ත මාරු කරමින් මේ විදිහට ඒක හොඳින් බැද ගන්න. රන්වන් පාට වෙනකොට කට්ලට් ගුලිය හරි. මේ විදිහට ඔක්කොම කට්ලට් ටික බෙද ගන්න. රන්වන් පාට වනතුරු ඉතාමත්ම රසවත්. ඒ වගේම පොඩි ළමයි කනවා සැර අඩුවෙන් හදන්න. සැර ටික නැත්නම් සැරට හදන්න. මේ තියෙන මං හදාගත්ත ටින් මාළු එහෙම නැත්නම් සැමන් කට්ලට්. ඒ වගේම මේ වගේ රසවත් වීඩියෝස්, මේ වගේ කෑම හදන වීඩියෝස් බලන්න අපේ channel එක subscribe කරන්න අමතක කරන්න එපා.